හායි ළමයි, welcome back to my YouTube channel. හිත රිද්ද ගන්නෙ නැතුව ජීවත් වෙන රහස. අනුන් කියන කතා වලින් කරන දේවල් වලින් ඔබේ හිත රිදෙන එක නවත්ත ගන්න ඕනිද? ජීවිතය සැනසීමෙන් ගෙවන්න මේ දේවල් තුන මතක තියාගන්න. අංක 1. මිනිසුන්ගේ හැසිරීම් ඔවුන්ගේ ප්‍රශ්නයක් මිස ඔබේ නොවෙයි. යමෙක් ඔබට නරක ලෙස සලකනවා නම් හෝ බනිනවා නම් එයින් පෙනෙන්නේ ඔබේ වැරැද්දක් නොව ඔවුන්ගේ හදවතේ ඇති අසහනය සහ ඊර්ෂ්‍යාවයි. ඒ නිසා අනුන්ගේ කුණු ඔයාගේ ඔළුවට දාගන්න එපා. දෙවැනි එක තමයි සෑම දෙයකටම ප්‍රතිචාර දැක්වීම අවශ්‍ය නැත. සමහර අය උත්සාහ කරන්නෙම ඔයාව කේන්ති ගස්සලා වට්ටන්නයි. එයාලට දිය හැකි හොඳම හා දරුණුම දඬුවම ඔයාගේ නිශ්ශබ්දතාවයයි. ඔයා නිහඬවම සිටින විට ඔවුන්ගේ උපක්‍රම අසාර්ථක වෙනවා. අන්තිම එක, කිසිවෙකුගෙන් කිසිවක් බලාපොරොත්තු වෙන්න එපා. ඔයා අන් අයට උදව් කළත් එයාලගෙන් පෙරලා හොඳක් බලාපොරොත්තු වෙන්න එපා. ලෝකය තමන්ට ඕනි විදියට හැසිරෙද්දි ඔයා කිසිවක් බලාපොරොත්තු නොවී සිටියොත් ඔයාට කවදාවත් පසුතැවෙන්න වෙන්නේ නැහැ. ඔයාගේ සතුට තීරණය කිරීමේ බලය අනුන්ගේ අතට දෙන්න එපා. ඔයාගේ මනස පාලනය කරන්නේ ඔයයි. මේ අදහස ඔයාගේ ජීවිතයට වැදගත් කියලා හිතෙනවද? කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අපේ චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරන්න යාළුවනේ..